ආ සවුන් දෙන්න සවුන් දෙන්න. දැන් මං වැඩ. බුදු අම්මේ සඳුදා තියා මේ වෙනකොටත් ගහ පත බේවිලත් දන්නේ නෑ ගේ උඩට. අනේ මේ අදම කරන්න බැරි නිසානේ සවුන් දෙන්න කිව්වේ. අපිට මෙතන කරන්න තව වැඩ තියෙනවා. සවුන් දෙන්න සවුන් දෙන්න. කියන දේ තේරෙන්නේ නැද්ද? මොකද්ද මිස් වෙන්න ඕනේ? කෝ දෙන්නකෝ එළියුම. හරි. මේක ග්‍රාම සේවකට දුන්නම වැඩේ කෙරේ. අනේ නෝනා ඔබතුමී නම් මෙතෙන්ට ගැලපෙන්නේ නෑ. දේවතාවියක්. දේවාලයක් අඳලා වඳින්න වටිනවා. හරි හරි. වැඩි ස්තුති වැනුම් කවි ප්‍රශස්ති ගායනා ඕනේ නෑ. මේක අපේ රාජකාරිය. යන්න. හොඳට මතක තියාගන්න ඔයාලගේ පෞද්ගලික වැඩ මෙතන නැතුව ගෙදර ගිහින් කරන්න තියාගන්න. අනිත් එක තමයි මනුස්සෙක් ආවම මේ මනුස්සයාට ගරු සරු ඇතුව කතා කරන්න පුරුදු වෙන්න. ඒ මිනිස්සු ගෙවන බදු සල්ලි වලින් තමයි අපි පඩි ගන්නෙ. ඒ වලින් තමයි අපි කන්නේ බොන්නේ.